සාදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ ඔයාලගේ ෆෝන් එක එක්ක ස්ට්‍රක් වෙනවා. නැත්නම් ඔයාලගේ ෆෝන් එක හිර වෙනවා. ටච් දැන් මේ 100% ටච් කළා ඔයා කිසිම වැඩක් නොකර ෆෝන් එක තියෙද්දිත් ඕෆ් වෙනවා. ඊළඟට ෆෝන් එක රත් වෙනවා, හිර වෙනවා, ස්ලෝ අන්නේ ඒ ස්ලෝ ගති ස්ට්‍රක් වීම මේ ඔක්කොම ටිකක් හරි මම අඩු කරගන්න විදිය තමයි ඔයාලට මම කියලා දෙන්න යන්නේ. ඔයාලා පළවෙනිට ඔයාලගේ setting app එක open කරගන්න. මම මේ setting app එක open කරගන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක all දාගන්න මම දාන වීඩියෝ ආගේ ළඟටම ගෙන්න ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකේ. ඔයාලගේ හොයාගන්න developer option කියන එක මේ තියෙන්නේ. මම මගේ developer option වලට යන්නම්. මේ developer option වල වෙනම කිසි දෙයක් වෙනස් කරන්න යන්න එපා. මම මේ කියන ටික විතරක් වෙනස් කරගන්න. දැන් මේ ටික් එක දැවට පස්සේ සාමාන්‍යයෙන් ඔයා dialog sim යන use කරන්නේ my dialog app එක හරි wow app එක හරි පාවිච්චි කරනවා නම් මේක on එකේ බෑ. මේ app දෙක මේ application දෙක පාවිච්චි කරන්න බෑ. මේක on එකේ මේක off කරලා ඕනේ මේ application දෙක පාවිච්චි කරන්න. ඔයාලා දැන් ඉතින් ඒ application දෙක පාවිච්චි කරන්න අත්‍යවශ්‍යතාවයක් නැත්තම් ඔයාලා මේ ටික් එක on කරගන්න. මම මේ ටික් එක on කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට මේ මෙතන access ඉල මෙතනින් මම ඕකේ දෙන්නම්. හරි. ඊට පස්සේ ඔයාලට ඔන්න තමයි මේකේ view එක මේ first එකේ පේන්නේ. ඊට පස්සේ ඔයාලා මේකේ මේ පල්ලෙහාට යන්න. මම මේ පල්ලෙහාට යන්න. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තුනක් තියෙනවා. ඒක තියෙන්නේ මගේ මේ එකයි ගානේ තියෙන්නේ. ඔයාලා මේක දාගන්න ඕන මෙන්න මේ 5x කියන තැනට. මේ තුනම මේ 5x කියන එක උඩට දාගන්න. ඊට පස්සේ ආයෙ පොඩ්ඩක් යටට යන්න. හරි. ඔයාලගේ නම් මේක ඕෆ් වෙලා ඇත්තේ ඇත්තටම ගේම් ගහන කෙනෙක්ට වටිනම ඒ කියන්නේ මේක ගේම් ගහන කෙනෙක්ට සාමාන්‍යයෙන් ෆ්‍රී ෆයර් වගේ ප්ලේ කරනවා නම් ගොඩක් දුරට මේ ෆෝන් ලැග් වෙනවා. සාමාන්‍යයෙන් මේක ඔන් කරගත්තට පස්සේ ඒ ලැග් වෙන එක 99%ක්ම අඩුයි. මේ ඊට පස්සේ ඔයාලා මෙතන තා ටිකක් යටට යන්න. ඊට පස්සේ ඔයාලා ගියාට පස්සේ මෙන්න මේ වගේ එකක් තියෙනවා. background processing limit කියලා. ඔයාලා මේක උඩ එකපාරට ටච් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලා දාගන්න මේ no background processing කියන එක. මම ඒක උඩ එකපාරට ටච් දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට තව විදියක් තියෙනවා මේක කරගන්න. දෙවෙනි ක්‍රමය ඔයාලා ඒකට ඔයාලගේ Play Store app එක open කරගන්න. මම Play Store app එක open කරගත්තා. ඔයාලා මෙතන search කරන්න kill apps කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ application එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මේ application එක install කරගන්න. ඔයාලා බය නැති install කරන්නේ virus මොනවද මේ application එකෙන් ඔයාලගේ phone එකට එන්නේ නැහැ. මේකේ තියෙන මේකත් ඒ කියන්නේ phone එකේ තියෙන සියලුම දේවල් මේකෙන් ඉවත් කරන්න වෙන්නේ. ඒ කියන්නේ ඔයාලගේ photo, video, music ඒ මොනවද නෙමෙයි. ওই phone එකේ තියෙන ඔය වැඩ කර නැති දේවල් run වෙනවා ඇති. ඒ වගේ දේවල් ඊළඟට virus ಜಾති phone එකේ වැඩ කර නැති දේවල් විතර ඔකේ ආයෙ වෙන්නේ නැත්නම් ඔයාලට තියෙන කිසිම දෙයක් වෙනම කිසි දෙයක් අයින් වෙන්නේ නැහැ. MB 9.57ක් වගේ මේක පොඩි application එකක්. ඔකම ඩවුන්ලෝඩ් වෙනවා. මතක හිටු මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක all දාගන්න. මම දාන වීඩියෝ ඔයගේ ළඟටම ගෙන්න ගන්න. හරි. දැන් මගේ app එක open වෙලා
ඩවුන්ලෝඩ් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. මම දැන් මේක ඕපන් කරගන්න මේ ඇප් එක. හරි. මම දැන් මේ ඇප් එක ඕපන් කරගත්තා. ඔයාලට පළවෙනිට මේ ඇප් එකේ view එක තමයි උතන බලා ගන්න හම්බ වෙන්නේ. ඔයාලා මේ මෙතන ඇති වීඩියෝ ප්ලේ බටන් එකක් වගේ එකක්. ඒක උඩ එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන දෙන්න agree and connect කියන එක. ඊට පස්සේ ඔයාලා මෙතනින් ඔයාලගේ setting එකට යයි. ඔයාලා මෙතනින් තෝරගන්න මේ kill apps කියන එක. ඊට පස්සේ ඔයාලා kill apps එක උඩ එපුවට පස්සේ මේ මෙතන ටික් එකක් on කරගන්න. ඔයාලා බය නැතුව ටික් එක on කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලා මෙතන okay ඉල්ලයි. okay දෙන්න. ඊට පස්සේ back වෙන්න. හරි. ඊට පස්සේ ආයි මේ මෙතන එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන සියලුම දේවල් මේකෙන් මේ ක්ලීන් වෙනවා. ඇප්ලිකේෂන් එකකින් අර මේක වෙද්දි මගේ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් අයින් වුණා. මම මේ ආයේ රෙකෝඩ් එක කරලා ඔයාලගේ වෙන හානියකට තියෙන්නේ ඔයාලගේ තියෙන කීබෝඩ් එක දැන් හෙලකුරු හරි ෆ්ලෑෂ් බෝඩ් හරි වගේ තිබ්බනම් ඒක ක්ලියර් වෙනවා. ඒ කියන්නේ ආයෙ අපි මුලකින් ඉඳලා දාගන්න ඕනේ. ඒක විතරයි වෙන හානියකට තියෙන්නේ. කීබෝඩ් එක ඔයාලගේ ෆෝන් එකටම අදාළ කීබෝඩ් එක තමයි ඔයාලට එන්නේ. මතක ඇතුව මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. හැබැයි තියෙන bell icon එක all දාගෙන තියාගන්න. මම දාන වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.